ශ්‍රී ලංකාවෙන් වාර්තා වන ප්‍රධාන පිළිකා වර්ගය අතර මුඛ පිළිකා ප්‍රමුඛ ස්ථානයක් ගන්නා බවත්. හදිස්සියේ විදුලි කාන්දු වෙනවා නම් ෂුවර්. වයර් ACL FireGuard නම් ගිනි පැතිරෙන්නේ නෑ ෂුවර්. ACL FireGuard නම් ගිනි පැතිරෙන්නෙම නෑ. ෆෙරෙන්ටිනෝ ශ්‍රී ලංකාවෙන් ඇමරිකාවට අපනයනය කරන එකම කාර් රේඩියල් ටයරය. මෙරට තුළ දුම්කොළ මිශ්‍ර බුලත් විට භාවිතය තහනම් කිරීමට පියවර ගන්නා බව ශ්‍රී ලංකා මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන්ගේ සංගමය පවසනවා. මේ මුඛ පිළිකා ඇතිවීමට ප්‍රධානම හේතු ජනතාව බුලත් විඩ සහ වෙනස් හපන දුම්කළ නිෂ්පාදන ආහාරයට ගැනීම. බුලත් විඩක දුම්කළ අන්තර්ගත වෙන්න බැහැ. දුම්කළ අන්තර්ගත බුලත් විඩ විකිණීම, බෙදා හැරීම, ළඟ තබා ගැනීම, විකිණීමට ඉදිරිපත් කිරීම, ගබඩා කිරීම ආදී කාරණා ලංකාවේ නීති අනුව වරදක් වෙනවා. ජනතාව අවබෝධයෙන් කටයුතු කර යුතුයි. වෙළඳසල් ව්‍යාපාරිකයන් අවබෝධයෙන් කටයුතු කර යුතුයි. මේ අනුව ලංකා පුරා සිටින මහජන සෞඛ්‍ය පරීක්ෂකවරුන් මේ පිළිබඳ සොයා බැලීමක් සිද්ධ කරනවා. මේ සොයා බැලීම සිද්ධ කරන්නේ හුදෙක් මහජන සෞඛ්‍ය ආරක්ෂා කිරීම යන කාරණය මත මේ කටයුතු සියල්ලක්ම සිදු කරනු ලබන්නේ.